හරි බලා ගන්නකො. මම අද කතා කරන්නේ අපි ගිය සතියේ කතා කරා සංප්‍රයුක්ත ව්‍යුහ හඳින විදිහ නේද? එතකොට අපි බලමු අදපු සංප්‍රයුක්ත ව්‍යුහ ස්ථායි අස්ථායි වෙන විදිහ කියලා දුන්නා. දැන් ඇත්තටම සංප්‍රයුක්ත මුහුම හදාගන්නේ කොහොමද? දැන් මේ වෙනකොට මේවා ඉස්කෝලවලත් මම හිතන්නේ දැන් උගන්වන්න ඇති පටන් ගන්න ඇති. බලමු. කාබන් ඩයොක්සයිඩ් සඳහා බලා ගන්න CO2 වලට තියෙනවා සංප්‍රයුක්ත ව්‍යුහ තුනක් තියෙනවා. එකයි දෙකයි තුනයි. O3 සඳහා සංප්‍රයුක්ත ව්‍යුහ දෙකක් තියෙනවා. හරි. මේ තමයි ඕසෝන් සඳහා සංප්‍රයුක්ත ව්‍යුහ දෙකයි CO2 සඳහා සංප්‍රයුක්ත ව්‍යුහ තුනයි. දැන් ඔයාලගෙන් අහනවා ඇත්තටම ඕසෝන් වලට තියෙන්නේ මේ ව්‍යුහ දෙකෙන් කෝකද? කාබන් ඩයොක්සයිඩ් වලට තියෙන්නේ මේ ව්‍යුහ තුනෙන් කෝකද? හරිද? එහෙනම් දැන් අපි ලියන්න හොයන්න යන්නේ අද දවසේ මොනවාද? සත්‍ය ව්‍යුහය තමයි අපි හොයන්න යන්නේ. එහෙමනම් සංප්‍රයුක්ත මුහුම තමයි අපි හොයන්න යන්නේ. සංප්‍රයුක්ත මුහුම කියලා කියන්නේ සත්‍ය ව්‍යුහයට. එහෙනම් මාතෘකාව ලියා ගන්න සංප්‍රයුක්ත මුහුම සෙවීම. මාතෘකාව ලියා ගන්න සංප්‍රයුක්ත මුහුම සෙවීම. හරි. තේරුම් නැත්නම් අනිවාර්යෙන් මයික් එක ඔන් කරලා අහන්න. මොකද මේක අද දවසේ පොඩි කොටසක් තියෙන්නේ. හැබැයි ටිකක් තේරුම් ගන්න තියෙනවා. හරිද? සංප්‍රයුක්ත මුහුම සෙවීම. හරි. එතකොට මේකට අපි සංප්‍රයුක්ත මුහුම හොයනකොට දීලා තියෙන ව්‍යුහයට අදාළව නැත්නම් දීලා තියෙන අණුක සූත්‍රයට අදාළව පවතින ස්ථායීම ව්‍යුහය තමයි මේ අපි හොයන්න යන්නේ. පවතින ස්ථායීම ව්‍යුහයට තමයි අපි කියන්නේ සංප්‍රයුක්ත මුහුම කියලා. එතකොට මේ සංප්‍රයුක්ත මුහුම හොයනකොට සලකා බලන ප්‍රධාන කරුණු තුනක් තියෙනවා. එතකොට සංප්‍රයුක්ත මුහුම කියලා කියන්නේ අදින ලද ලොයිස් ව්‍යුහවල එකතුවක්. එතකොට ඒ සඳහා අපි මේ වගේ ඒවා ගන්නෙ නැහැ. A B තියෙනවා කියලා හිතන්නකෝ. ඒකේ ධන එහෙම නැත්නම් A B ඍණ අපි කියනවා සජාතීය ආරෝපණ යාබද පරමාණු දෙකේ පිහිටලා තියෙන අණු නැත්නම් සංප්‍රයුක්ත ව්‍යුහ සංප්‍රයුක්ත මුහුමට සහභාගී වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේවට අපි නමක් කිව්වා. ගිය සතියේ කියන්නේ ගිය සතියේ අවසාන උගන්වපු සතියේ කලින් සතියේ කියලා දුන්නා. මේවට කිව්වා වඩා අස්ථායි කියලා වචනයක් මම දුන්නා. වඩා අස්ථායි ව්‍යුහ කියලා කිව්වා. එතකොට මේ වගේ ව්‍යුහ හැර අනිත් ඔක්කොම ටික සංප්‍රයුක්ත මුහුමට සහභාගී වෙනවා. හරි නේද? අන්න මේ මෙහෙම ලියා ගන්නකො. හොඳට තේරුම් අරගෙන ලියා ගන්න ඕනේ. ලියන්න දී ඇති සංයෝගයකට අදාළව දී ඇති සංයෝගයකට අදාළව
පවතින සංයෝගයකට අදාළව පවතින ස්ථායි ව්‍යුහය හෙවත් සත්‍ය ව්‍යුහය ස්ථායි ව්‍යුහය හෙවත් සත්‍ය ව්‍යුහය සංප්‍රයුක්ත මුහුමනම් වේ. ස්ථායි ව්‍යුහය හෙවත් සත්‍ය ව්‍යුහය සංප්‍රයුක්ත මුහුමනම් වේ. සංප්‍රයුක්ත මුහුම ඇඳීමේදී වඩාත් අස්ථායි ව්‍යුහ සංප්‍රයුක්ත මුහුම ඇඳීමේදී වඩාත් අස්ථායි ව්‍යුහ හෙවත් සජාතීය ආරෝපණ යාවද පරමාණු දෙකේ පිහිටි. සජාතීය ආරෝපණ යාවද පරමාණු දෙකෙහි පිහිටි වරහන් ඇතුලේ මේක ලියා ගන්න. AB ධන ධන AB ඍණ ඍණ මේ ව්‍යුහ දෙක ලියා ගන්න. යන ව්‍යුහ හැර අනෙක් ව්‍යුහවල එකතුවක් ලෙස සංප්‍රයුක්ත මුහුම ගොඩනගයි. හරි. බලා ගන්නකො. දැන් මේකේ මේ වගේ අණු තියනවද බලන්නකො. මේ වගේ අණුවක් ඒ කියන්නේ ධන ධන හෝ ඍණ ඍණ තියෙන අණු එක ළඟ. මේකේ නෑ, මේකේ එහෙම එක්කුත් නෑ, මේකෙත් නෑ. මේ ඕසෝන් ගත්තාම ඕසෝන් වල එහෙම ව්‍යුහයක් නැහැ. එහෙමනම් මේ වගේ ව්‍යුහ තියෙනවා අතහැරලා තමයි අපි සංප්‍රයුක්ත මුහුම හොයන්නේ. සංප්‍රයුක්ත මුහුම හොයනකොට අපි සලකා බලන කරුණු තුනක් තියෙනවා. හරිද? ඕක හොඳට අහගන්න. සංප්‍රයුක්ත මුහුම හොයනකොට සලකා බලන කරුණු තුනක් තියෙනවා. ඒ කරුණු තුන තමයි මේ ව්‍යුහයේ සැකිලි ව්‍යුහයේ ගත්තාම බන්ධන වර්ග දෙකක් තියෙනවා. මේ තියෙන්නේ වම් අත පැත්ත, මේ තියෙන්නේ දකුණු අත පැත්ත. ඒක ඔයාලට ඕන විදිහට නම් කරන්න පුළුවන්. මේක A බන්ධනය නැත්නම් B බන්ධනය. AB කියලා එහෙම නම් කරන්න පුළුවන්. එතකොට අපි මේ සලකනු ලබන දිශාවක් ඔස්සේ විහිදිලා තියෙනවා. සලකනු ලබන දිශාව තමයි වම් අත පැත්ත. වම් අත පැත්තේ තියෙන බන්ධන සියල්ල අපි එකතු කරනවා. මෙතන 1යි, මෙතන 2යි. ඔක්කොම 3යි. ඒකල අපි සලකපු ව්‍යුහ ගානෙන් බෙදනවා. අපි ඒකට කියනවා බන්ධන පෙළ කියලා. එහෙනම් මෙන්න මෙහෙම ලියා ගන්නකො. කරුණෙන් කරුණාව පැහැදිලි කර දෙන්නම්. ඒ කරුණ සම්පූර්ණයෙන්ම කියලා දුන්නාට පස්සේ අපැහැදිලි තැනක් තියෙනවා නම් ඔයාලා අහන්න.
හරි මෙහෙම ලියා ගන්න. සංප්‍රයුක්ත මුහුම ඇඳීමේදී සංප්‍රයුක්ත මුහුම ඇඳීමේදී පියවර 3ක් ඔස්සේ සලකා බලමින් සංප්‍රයුක්ත මුහුම නිර්ණය කරයි. පළවෙනි එක ලියා ගන්න බන්ධන පෙළ සෙවීම. පළවෙනි එක බන්ධන පෙළ සෙවීම. හරි. දැන් මොකද්ද බන්ධන පෙළ කියලා අපි කියන්නේ? සලකා බලන ව්‍යුහ තියෙනවනේ. සලකා බලන ව්‍යුහ වල එක් දිශාවක් ඔස්සේ විහිදිලා තියෙන. එක් දිශාවක් ඔස්සේ කියන්නේ මේක ගත්තොත් මේ වම් අත පැත්ත, මේ දකුණු අත පැත්ත. එතකොට සලකා බලන ලබන දිශාවක් ඔස්සේ විහිදිලා තියෙන බන්ධන වල එකතුව. එතකොට මම මේකට ගන්නම් O ඉරක් O L පෙළ. ඒ කියන්නේ වම් අත පැත්තේ බන්ධනයේ පෙළ හොයන්න යන්නේ. එතකොට ඒක අපි හොයන්නේ කොහොමද? මේ සලකනු ලබන අණු වල වම් අත පැත්තේ තියෙන බන්ධන එකතු කරන්න. මෙතන තියෙන එකක්. එකතු කිරීම මෙතන තියෙනවා දෙකක්. ඒක බෙදුවා ව්‍යුහ කීයක් තියෙනවද? 1 2. එතන ව්‍යුහ දෙකයි. එතන මෙතන එනවා 3 බෙදීම 2යි. ඒ කියන්නේ 1.5යි. එහෙනම් බන්ධන පෙළ වෙනවා වම් අත පැත්තේ ඇත්ත ව්‍යුහයේ බන්ධන පෙළ 1.5. එහෙනම් මොකද්ද බන්ධන පෙළක් කියලා කියන්නේ? සලකා බලනු ලබන දිශාවක් ඔස්සේ විහිදී ඇති බන්ධනවල එකතුව ව්‍යුහ ගන්නට දරන අනුපාතය බන්ධන පෙළ කියලා කියනවා. ලියන්න මෙහෙම. ලියන්න සලකා බලන දිශාවක් ඔස්සේ සලකා බලන දිශාවක් ඔස්සේ විහිදී ඇති බන්ධනවල එකතුව සලකනු ලැබූ ව්‍යුහ ගන්නට දරන අනුපාතය. සලකනු ලැබූ ව්‍යුහ ගන්නට දරන අනුපාතය. සලකනු ලැබූ ව්‍යුහ ගන්නට දරන අනුපාතය මගින් බන්ධන පෙළ ලැබේ. හරි. හරිද? මේන් එතකොට සත්‍ය ව්‍යුහයේ වම් අත පැත්තේ බන්ධන පෙළ 1.5යි. මෙන්න මේ කියවෙන ඉලක්කම, මේ අවසානට කියවෙන ඉලක්කම. එතකොට ඒකේ මේ පූර්ණ සංඛ්‍යාවෙන් කියවෙන්නේ සත්‍ය ව්‍යුහයේ මෙහෙමනේ ගත්තේ. සත්‍ය ව්‍යුහයේ පූර්ණ සංඛ්‍යාවෙන් කියවෙන්නේ තනි ඉරක්. දශම සංඛ්‍යාවෙන් කියවෙන්නේ නැත්නම් එකට වඩා අඩු සංඛ්‍යාවෙන් කියවෙන්නේ කඩ ඉරක්. එතකොට ඇත්ත ව්‍යුහයේ මේ වම් අත පැත්තේ බන්ධන පෙළ 1.5යි. එක පෙන්නනවා තනි ඉරෙන්, මෙයා පෙන්නනවා කඩ ඉරෙන්. එහෙනම් ලැබෙන බන්ධන පෙළේ පූර්ණ සංඛ්‍යාවෙන් තනි ඉරි පෙන්නනවා. මෙතන 2.5ක් වුණා නම් පූර්ණ ඉරි දෙකක් වෙනවා. 3.5ක් වුණා නම් පූර්ණ ඉරි 3යි. එතකොට 0.5ට කඩ ඉරයි. හරි නේද?
එහෙනම් ලැබෙන බන්ධන පෙළේ පූර්ණ සංඛ්‍යාවෙන් පෙන්වන්නේ තනිරි එකට වඩා අඩු නැත්නම් දශම සංඛ්‍යාවෙන් නැත්නම් භාග සංඛ්‍යාවෙන් පෙන්වන්නේ කඩිරි. ලියන්න මෙහෙම. ලියන්න ලැබුණ බන්ධන පෙළෙහි පූර්ණ සංඛ්‍යාවෙන් ලැබුණ බන්ධන පෙළෙහි පූර්ණ සංඛ්‍යාවෙන් පරමාණු අතර තනි ඉරිද එකට වඩා අඩු සංඛ්‍යාවෙන් කඩඉරිද නිරූපණය කරයි. එතකොට එකට වඩා අඩු සංඛ්‍යාව කියන්නේ දශම 5ද දශම 2ද දශම 3ද දශම කීයද කියන එක අදාළ නැහැ. එකට වඩා අඩුයි නම් ඒකෙන් පෙන්නන්නේ කඩයි. හරි නේද? උදාහරණ O3 මේ ව්‍යුහ තුනේ අද ගන්න. ව්‍යුහ දෙක O3 කියලා මෙන්න මේක අද ගන්නකො. O3 එක දැක්ක දැන් O3 මේ ව්‍යුහ දෙක අද ගන්න. දැන් වම් අත පැත්තේ බන්ධනය අපි සලකමු O බන්ධනය left කියන තමයි මම මේ L කියලා ගත්තේ. ඒ කියන්නේ වම් අත පැත්තේ බන්ධනයේ පෙළ මෙතන 1යි මෙතන 2යි එකතු කිරීම බෙදුවා දෙකට. එතකොට 3 බෙදීම 2යි 1.5. ඔය විදිහටම ලියන්න O දකුණු අත පැත්ත R right. ඒකේ පෙළ සමානයි මෙතන 2යි මෙතන 1යි. බෙදීම 2යි 3 බෙදීම 2යි 1.5. එහෙනම් ඒකෙත් 1.5. හරිද? දැන් එතකොට ඇඳ ගන්න view එක කොහොමද එන්නේ? මෙන්න දකුණු අත පැත්තේ 1යි මේන් 1යි මේන් 0.5. ඇත්ත ඕසෝන් වල මෙන්න මෙහෙම තමයි බන්ධන තියෙන්නේ. ඒ කියන්නේ මේ කඩයිරි වලින් පෙන්නන්නේ වෙනස් වෙමින් පවතින බන්ධන. ඒ කියන්නේ නිශ්චිත බන්ධනයක් නෙමෙයි මෙතන තියෙන්නේ. මෙතන වෙනස් වෙනවා. එක වෙලාවක මෙතෙන්ට බන්ධන එනවා අනිත් වෙලාවෙ මෙතෙන්ට බන්ධන එනවා. මේ තියෙන්නේ. එක වෙලාවක මෙතන තියෙන බන්ධනය අනිත් වෙලාවෙ මෙතන තියෙනවා. ඒ කියන්නේ ඒක වෙනස් වෙමින් පවතින බන්ධනය. එහෙනම් කඩේරකින් පෙන්නන්නේ අපි හැම විටම වෙනස් වෙමින් පවතින බන්ධනය. එතෙන්ට ලියා ගන්න. ඊළඟ කරුණ විදිහට ලියන්න. කඩේරි මගින් නිරූපණය වන්නේ වෙනස් වෙමින් පවතින බන්ධනයකි. හරි. මේක අඳගත්තා නේද? දැන් ඊට පස්සේ උතන ඊළඟ උදාහරණෙට යන්න CO2. ඒකේ තව කරුණක් තියෙන. ඒක ඒකෙන් පැහැදිලි කරලා මම CO2 වලින් ඒ කරුණ පැහැදිලි කරා. ඊළඟ ලියා ගන්න CO2. උදාහරණය උතෙන්ට ලියා ගන්න CO2 වලට එන්නේ කොහොමද කියලා බලමු.
CO2 කියලා මේ ව්‍යුහ තුන ඇඳ ගන්නකො. මේකේ බන්ධන පෙළ ලියන්න COL පෙළ COR පෙළ. මේ ව්‍යුහ තුන ඇඳලා මේකේ බන්ධන පෙළ හොයන්න. CO2 වලට මේ ව්‍යුහ තුන ඇඳ ගන්න. ඇඳගෙන වම් අත පැත්තේ බන්ධන පෙළයි දකුණු අත පැත්තේ බන්ධන පෙළයි හොයන්න. කවිෂ වම් අත පැත්තේ බන්ධන පෙළ කීයක් ආවද? බන්ධන පෙළ දෙකක් ආවද? හරි බලමු ඉන්නේ කොහොමද කියලා. වම් අත පැත්තේ බලන්න 2යි 3යි 5යි 5යි 1යි 6යි. එතකොට 2යි 3යි 1යි. ඒක බෙදුවා ව්‍යුහ 3ක් තියෙනවා. එතකොට 6 බෙදීම 2. සෝරි 6 බෙදීම 3. ව්‍යුහ 2 මේ බන්ධන පෙළ 2යි. දකුණු අත පැත්තෙත් බලන්නකො මෙතන 2යි මෙතන 1යි මෙතන 3යි. 2යි මේකයි 3යි මෙතන 3යි 6යි. එහෙමනම් 2 1 3 බෙදීම 3 6 බෙදීම 3 2යි. එහෙනම් බන්ධන පෙළ 2යි. ඕම් බලන්න ඒකේ ඊළඟ නීතියක් තියෙනවා මෙතන. ওই නීතිය කියන තමයි මේ CO2 ගත්තේ. බන්ධන පෙළ 2යි කියලා කියන එකේ තේරුම තමයි පරමාණු දෙක අතර ඒ කියන්නේ දකුණු අත පැත්තේ මේ මෙහෙම එකක් තියෙන්නේ වම් අත පැත්තේ මෙහෙම එකක් තියෙනවා. මම කියවා මෙතන පූර්ණ සංඛ්‍යාවෙන් කියවෙන්නේ තනීරි. තනීරි දෙකක් තියෙනවා. එතකොට දශම මේක ඇවිල්ලා නැති හින්දා කඩේරි නැහැ. කොහොම බලාගන්න මේකේ විශේෂ වූ නීතියක් තියෙනවා. බැරි වෙලාවකවත් මෙතනින් බන්ධන පෙළ ඇවිල්ලා හැදුන ව්‍යුහය තියෙනවා කියලා හිතමු. දැන් දෙකක් ඇවිල්ලා මෙහෙම ව්‍යුහයක් ඇවිල්ලා. අපි මේ ඇඳපු ව්‍යුහයකට සමාන වෙලා තියෙනවා. මේ ඉතින් මෙයාට සමානලා තියෙනවා. සමාන වුණොත් එහෙම ඒක අනිවාර්යෙන් අසමාන කරවන්න ඕනේ. හැබැයි අසමාන කරනකොට මෙයාට හානියක් නොවෙන්න ඕනේ. ඒ කියන්නේ මේ දෙක කියන ඉලක්කමට හානියක් නොවෙන්න තමයි අපි අසමාන කරන්නේ. එතකොට ලේසියෙන් අපි එක් කරනවා කොහොමද? 1 ධන භාගයේ ධන භාගයේ. ඒ කියන්නේ 1 ධන භාගයේ ධන භාගයේ. එතකොට මේකේ අලියේ වෙනසක් නැහැ. 1යි භාගයයි භාගයයි. මෙතන 1යි මෙතන 1යි 2යි වෙනසක් කරලා නැහැ. ඒක වෙන්නේ කරන්නේ කොහොමද? ලැබුණ බන්ධන පෙළ මගින් ඇඳපු ව්‍යුහය සංප්‍රයුක්ත ව්‍යුහයකට සමාන වෙලා තියෙනවා නම් මේ මෙතන ලැබුණු අගයට හානියක් වෙන්නේ නැති වෙන්න ඒක භාග සංඛ්‍යා විදිහට ලියලා බන්ධන පෙළ වෙනස් කරනවා. අලියා ගන්න මේ ව්‍යුහය අඳින්න එපා. ඔතෙන් ලියා ගන්න මෙහෙම
බන්ධන පෙළ මගින් බන්ධන පෙළ මගින් අඳිනු ලබන ව්‍යුහය බන්ධන පෙළ මගින් අඳිනු ලබන ව්‍යුහය කිසියම් හෝ සංප්‍රයුක්ත ව්‍යුහයකට සමාන වී ඇතනම් කිසියම් හෝ සංප්‍රයුක්ත ව්‍යුහයකට සමාන වී ඇතනම් ලැබුණ අගයට හානියක් නොවන සේ ලැබුණ අගයට හානියක් නොවන සේ එහි බන්ධන පෙළ වෙනස් කළ යුතුයි. එහි බන්ධන පෙළ වෙනස් කළ යුතුයි. හරි. ඔතෙන්ම ලියා ගන්න. මෙහි ලියන්න මෙහි CO2 හි බන්ධන පෙළ මෙහි CO2 හි බන්ධන පෙළ දෙකක් වන නිසා එය එක් සංප්‍රයුක්ත ව්‍යුහයකට සමාන වේ. එය එක් සංප්‍රයුක්ත ව්‍යුහයකට සමාන වේ. එය වැළැක්වීම සඳහා පූර්ණ සංඛ්‍යා දෙකෙන් එකක් භාග ලෙස ලිවිය යුතුයි. පූර්ණ සංඛ්‍යා දෙකෙන් එකක් භාග සංඛ්‍යා ලෙස ලිවිය යුතුයි. හරි. ඔතන ලියා ගන්න දෙක සමානයි එක ධන භාගය ධන භාගය. හරි. එහෙනම් දැන් අපි ව්‍යුහය අඳිමු. මේක එතකොට කාබන් ඩයොක්සයිඩ් වල ව්‍යුහය. එකයි පූර්ණ සංඛ්‍යා මේ. එතන මේක තමයි භාග සංඛ්‍යා දෙකෙන් කියවෙන්නේ. මේක අද ගන්න. මේ අතරම ලියුනේ මේක භාගයක් මේක එක මේක භාගයක්. ඔහොම තමයි ලියන්නේ. මේකෙත් එහෙම මේක භාගයක් මේක එක. හරිද? දැන් එහෙනම් ඔන්න බන්ධන පෙළ එක සමානවත් විතරයි වෙනස් කරන්නේ. නැත්නම් වෙනස් කරන්න ඕනේ නැහැ. දැන් ඉස්සෙල්ලා එකේ මම එහෙම මොකුත් කිව්වේ නැහැ. මොකද හේතුව සමානලා තිබ්බේ නැති හින්දා.
හරි. ඔය තමයි බන්ධන පෙළ. දැන් මේකේ බන්ධන පෙළ හොයන විදිහ. කාට හරි අවුලක් තියෙනවා නම් කියන්න. ඒ කියන්නේ සම්ප්‍රයුක්ත ඒවා ටික අඳ ගන්න ඕනේ මුලින්ම. ඇඳගෙන බන්ධන පෙළ හොයන විදිහ. මොකද්ද මේ බන්ධන පෙළ වෙනවද ගන්න කියලා. ඒක එතකොට සලකන බන්ධන දැන් මේකේ තියෙන බන්ධන වර්ග දෙකක්. එතකොට දෙක එකක් ගන්න. ඔයාලට කැමති විදිහට ගන්න. මේක x බන්ධනය කියලා ගන්න, y බන්ධනය කියලා ගන්න. එහෙනම් COX කියලා මෙතන ආ පෙළ. COY කියලා පෙළ. ඒක ඔයාලට කැමති විදිහට ගන්න. හැබැයි මෙතන හරියට හදා ගන්න. මේක හදුන්නේ නැත්නම් මෙතන උත්තරේ වරදිනවා. හරි නේද? හා. එහෙනම් දෙවෙනි එකට යන්න අපි. ඔය බන්ධන පෙළ සෙවීමනේ. දෙවෙනි එක ලියාගන්න. හරි. මම මේක අයත් කියලා දෙන්නම් මේ භාගිකාවත් එක්ක කොහොමද කියලා. හරි. භාගය ගත්තේ කොහොමද කියලා මම ආයෙ කියලා දෙන්නම්. එතකොට මේකේ මෙහෙමයි. දැන් මේ මං කිව්වේ බන්ධන පෙළ හෙව්වට පස්සේ මේ පූර්ණ සංඛ්‍යාව ආවා කියලා හිතන්න. මේ පූර්ණ සංඛ්‍යාව නැත්තම් මේ ආපු පූර්ණ සංඛ්‍යාවෙන් කියවෙන්නේ තනීරි කියලා කිව්වා. දශම සංඛ්‍යාවක් ආවා නම් ඒකෙන් කියවෙන්නේ කඩේරි. එතකොට පූර්ණ සංඛ්‍යාව සහ කඩේරි කියලා ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාවෙන් කියවෙන්නේ තනීරි, දශම සංඛ්‍යාවෙන් කඩේරි. දැන් ඉස්සරලා එකේ මං කිව්වා 1.5ක් ආවා අපිට. 1.5 කියලා අපි ගත්ත එතකොට මෙහෙම මේක ඇන්දේ. මෙන්න එක කියන එක තනි ඉරක්. එතකොට දශම 5 කියලා කියන්නේ කඩ ඉරක්. මේ ඉස්සරලයි. මේකේ ආව අපිට දෙකක්. දෙක කියන එක එතකොට එන්නේ කඩ ඉරි මේ තනි ඉරිම දෙකක්. මේ තනි ඉරිම දෙකක් ඇන්දාම. හරිනේ? ඒ ඇන්දාට පස්සේ බලන්න ඒක ඇඳපු එක මෙතන ඇඳපු ව්‍යුහ තුنين එකට සමානද වෙලාද කියලා. මේ සමාන වෙලා තියෙනවා. මේ මෙයාට සමානයි නෙමෙයි. මේ දෙන්නා සමාන වෙලා තියෙනවා. එහෙනම් මේ දෙන්නා සමාන වුණා කියන්නේ මේක නෙමෙයි සත්‍ය ව්‍යුහය. එහෙනම් මේක වෙනස් කරන්න වෙනවා. වෙනස් කරන්නේ හැම විටම මේ අගයට හානියක් වෙන්න බෑ. ඒ කියන්නේ අපිට ඕනම නැත්නම් දාන්න බෑ. නැත්නම් මේක හොයන්න ඕනේ නැහැ. මෙතන අගයට වෙනසක් වෙන්නේ නැති වෙන්න අපි ඒක වෙනස් කරනවා මේ විදිහට. 2යි කියන එක ලියනවා පූර්ණ සංඛ්‍යාවක් ගන්න ඕනේ. මොකද තනි බන්ධනයක් වෙන්න එපා. භාගයයි භාගයයි. දැන් අපිට ලියන්න පුළුවන් එහෙනම් මේකේ මේ දෙන්න අතර මේන් එක බන්ධනයක්. ඔය පූර්ණ සංඛ්‍යාවෙන් කියවිච්ච. එතකොට භාග සංඛ්‍යා දෙකක් තියෙනවා මේන් භාග දෙක. ඕක තමයි එතකොට කාබන් ඩයොක්සයිඩ්. එතකොට මේකෙන් කියවෙන්නේ දෙකෙන් එකක්. මේක එක මේක දෙකෙන් එකක්. හරිද? තවත් කාට හරි අපහැදිලිද? හරි නේද? එහෙනම් දෙවෙනි කාරණයට යන්න අපි. දෙවෙනි කාරණයෙන් කියවෙන්නේ පරමාණු මත ආරෝපණය. අඬියා ගන්න දෙක කියලා දාලා පරමාණු මත ආරෝපණය සෙවීම. දෙවෙනි එක ලියා ගන්න පරමාණු මත ආරෝපණය සෙවීම. හරි. එතකොට පරමාණු වර්ග දෙකක් තියෙනවා. මේවට අපි කියනවා ආන්තික පරමාණු කියලා. මේකට කියනවා මධ්‍ය පරමාණු. එහෙනම් ආන්තික පරමාණු මත ආරෝපණයත් හොයන්න ඕනේ. මධ්‍ය පරමාණු මත ආරෝපණයත් හොයන්න ඕනේ. ඒක හොයන්නේ මේ විදිහට. ඕම බලන්න. මම මේකේ දැන් ව්‍යුහ දෙකක් සලකලා තියෙනවානේ. සලකනු ලැබූ ව්‍යුහවල ආන්තික පරමාණු මත ආරෝපණය. ඕම බලාගෙන ඉන්න. ආන්තික පරමාණු මත ආරෝපණය. එතකොට ආන්තික පරමාණු මත ආරෝපණය කියනකොට බලන්න ආන්තික පරමාණුවේ මෙයාගේ තියෙන ඍණ එකක්. දැන් මේ අදපු වගේ හැම එකේම බලන්න. මේකේ ඍණ එකක් තියෙනවා.
ඒකට එකතු කරන්න මෙතන ආන්තික පරමාණුවේ බිඳුවයි. ඒකට එකතු කරන්න මෙතන ආන්තික පරමාණුව බිඳුවයි. ඒකට එකතු කරන්න මෙතන ආන්තික පරමාණුව ඍණ 1යි. ඕන් ඉතින් ආන්තික පරමාණු හතරක් තියෙනවා. 1යි 2යි 3යි 4ක් තියෙනවා. ඒ හතරේ තියෙන ආරෝපණ ටික තමයි මම මේ ලියාගෙන තියෙන්නේ. ඒක බෙදන්න ඕනේ ආන්තික පරමාණු ගන්න. එතකොට 1යි 2යි 3යි 4යි. ඍණ 2 බෙදීම 4යි. ඒ කියන්නේ ඍණ භාගයයි. ඒ කියන්නේ ආන්තික පරමාණුවක් මත තියෙන ආරෝපණය ඍණ භාගය. ඊට පස්සේ මධ්‍ය පරමාණුව මත මධ්‍ය පරමාණුව මත බලමු. ධන 1යි ධන 1යි. ධන 1 ධන 1 පරමාණු තියෙනවා 1යි 2යි. එතකොට මෙතන එනවා ධන 2 බෙදීම 2යි ධන 1යි. එහෙනම් මධ්‍ය පරමාණුව මත තියෙනවා ධන 1 ආරෝපණය. දැන් එහෙනම් මේක අපි ලකුණු කරනවා කොහොමද? මේන් ඉස්සෙල්ලා බන්ධන පෙළ 1/2යි. මෙයා මත ඍණ භාගයයි. මෙයා මත ඍණ භාගයයි. මෙයා මත ධන 1. ඔන්න ආරෝපණය හොයාගෙන තියෙන්නේ. එහෙනම් මේක තමයි දැන් අපි හොයාගත්තේ. එහෙනම් පරමාණු මත ආරෝපණය හොයන්නේ කොහොමද? සියලුම ආන්තික පරමාණු මත ආරෝපණවල එකතුව ආන්තික පරමාණු ගාණයෙන් බෙදපුවාම ලැබෙනවා ආන්තික පරමාණු මත ආරෝපණය. ඒ වගේම මධ්‍ය පරමාණු මත ආරෝපණයත් හොයාගන්නේ කොහොමද? සලකපු ව්‍යුහ සියල්ලේම මධ්‍ය පරමාණු මත ආරෝපණය වල එකතුව මධ්‍ය පරමාණු ගාණයෙන් බෙදන්න. එතකොට එනවා මධ්‍ය පරමාණු මත ආරෝපණය. හරි. මෙහෙම ලියාගන්න. ලියන්න සලකනු ලැබූ ව්‍යුහ. සලකනු ලැබූ ව්‍යුහ සියල්ලෙහි සලකනු ලැබූ ව්‍යුහ සියල්ලෙහි ආන්තික පරමාණු මත මුළු ආරෝපණය ආන්තික පරමාණු මත මුළු ආරෝපණය ආන්තික පරමාණු ගණනින් බෙදූ විට ආන්තික පරමාණු ගණනින් බෙදූ විට ආන්තික පරමාණු ගණනින් බෙදූ විට ආන්තික පරමාණුව මත ආරෝපණය ලැබේ. ඊළඟ රුල් යන්න මේ ආකාරයටම මධ්‍ය පරමාණු මතද මේ ආකාරයට මධ්‍ය පරමාණු මතද ආරෝපණය සෙවිය යුතුයි. ආරෝපණය සෙවිය යුතුයි. හරි. උදාහරණ O3. අයත් මේ ව්‍යුහ තුන අඳ ගන්න කමක් නැහැ. පැහැදිලි කරන්න දෙන්න යන්න. අයදින්න වෙන්න අවසාන වතාවට අඳ ගන්න O3 කියලා අයත් මේ ටික ලියාගෙන ආන්තික පරමාණු මත ආරෝපණය මධ්‍ය පරමාණු මත ආරෝපණය. එතකොට මේ ආන්තික පරමාණු මොනවා වුණත් ඒව මත තියෙන ආරෝපණය අනිවාර්යයෙන් එකතු කරන්න.
O3 කියලා මෙන්න මේ ටික හදාගන්න. හරිද ලිව්වද? මේකත් අඳගන්න. මෙතන භාගයයි, මෙතන ධන එකයි, මෙතන ඍණ භාගයයි. හරිනේ? අපි ওই විදිහටම හොයමු. දැන් මේක බලන්නකෝ. මේක තේරුණාද කියලා? ඕසෝන් මං ගත්තේ ඕසෝන් වල පරමාණු වර්ග දෙකක් තියෙනවා ආන්තික පරමාණුවේ මධ්‍ය පරමාණුවේ. එතකොට ආන්තික පරමාණුවේ මං ආරෝපණය හොයනකොට ආන්තික පරමාණු තියෙනවා 1යි 2යි 3යි 4ක් තියෙනවා. එතන මං බෙදන්නේ 4ෙන්. එතකොට මේ හැම පරමාණුක තියෙන ආරෝපණයම එකතු කරලා තියෙනවා. මෙයා ගාව ඍණ 1යි, මෙයා ගාව බිඳුවයි, මෙයා ගාව බිඳුවයි, මෙයා ගාව ඍණ 1යි. ඒ අනුව ඍණ දෙක බෙදීම 4යි. ඒ කියන්නේ ඍණ භාගය. මධ්‍ය පරමාණුව මත තියෙනවා මෙතන ධන 1යි ධන 1යි ධන 2යි බෙදන්න තියෙන පරමාණු දෙකකින් එතකොට ධන දෙක බෙදීම එක කියන්නේ ධන 1යි. හරි. එහෙනම් ඔය විදිහට ඕසෝන් නෙවුවා අපි. ඔය විදිහටම හොයමු අපි කාබන් ඩයොක්සයිඩ්. උදාහරණ එතන CO2 කියලා ආපහු ලියාගෙන ඒකේ අපි ඔය විදිහටම හොයමු. එතකොට ඒකේ ආන්තික පරමාණුව මත ආන්තික පරමාණු මත මෙතන තියෙනවා බිඳුවයි. මම ඔක්කොම ටික එකතු කරන්නම් මොකද ඔයාලට නැත්තම් ඔක එකින් එක පේන්න බෑ බිඳුවයි. මෙතන ධන 1යි. ඊට පස්සේ ඍණ 1යි. ඊට පස්සේ මෙතන ඍණ 1යි. ඊට පස්සේ ආපහු ධන 1යි. ඒක බෙදන්න ඕන ආන්තික පරමාණු 1යි 2යි 3යි 4යි 5යි 6යි. බලන්න මේ ටික එකතු කී දෙන්නේ කියලා බිඳුවයි බිඳුව බෙදීම 6යි කියන්නේ බිඳුවයි. ඒ වගේම මධ්‍ය පරමාණුව මත කොහොමද එන්නේ? මධ්‍ය පරමාණු මත බිඳුවයි බිඳුවයි බිඳුවයි. බිඳුව ධන බිඳුව ධන බිඳුව මධ්‍ය පරමාණු තුනක් තියෙනවා. බිඳුව බෙදීම 3යි
බිඳුවයි. එහෙනම් මේකේ ව්‍යුවේ එන්නේ කොහමද? අපි ඉස්සෙල්ලා බන්ධන පෙළ හෙව්වා. මෙන්න බන්ධන පෙළ. එහෙනම් මෙතන ආරෝපණයක් නැහැ. මෙතන ආරෝපණයක් නැහැ. මේකම තමයි. හරි. මේ ටික ලියාගෙන මේක අදලා. හරිද? හරි. ඊට පස්සේ අවසාන එක. මේකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කියන්නේ. මේ පරමාණු වල ආරෝපණය හොයන ප්‍රශ්නේ සම්බන්ධව. අපි ඊළඟට යන් ඊළඟ කරුණට එන්න. හරි. ලියා ගන්න ඊළඟ තුන්වෙනි අවසාන කරුණ සංප්‍රයුක්ත මොහොමේ එකසර ලකුණු කිරීම. සංප්‍රයුක්ත මොහොමේ එකසර ලකුණු කිරීම. සංප්‍රයුක්ත මොහොමේ එකසර ලකුණු කිරීම. තුන්වෙනි එක. හරි. එතන මේන් O3 වලට ආපු එක කාබන් ඩයොක්සයිඩ් වලට ආපු එක මේ. මේක තමයි කාබන් ඩයොක්සයිඩ් ආරෝපණයක් නැතුව. හරි. දැන් අපි බලාගන්න මේක එකසර ලකුණු කරමු. ඔයාලා බලන්න මේ ඇඳපු සංප්‍රයුක්ත මුහුමේ මේ වම් අත පැත්තේ පරමාණු. මෙයා දිහා බලන්න. මේ සලකපු ව්‍යුව හැම එකේම වම් අත පැත්තේ ඔක්සිජන් පරමාණු දිහා බලාගෙන යන්න. මේකේ එකසර 3ක් තියෙනවා. මේකේ එකසර 2ක්. එතකොට අපි හැම විටම ලකුණු කරන්නේ මෙන්න මේ සලකපු ව්‍යුහවල ඒ අදාළ පරමාණුවේ තියෙන අවම එකසර ගන්න. එතකොට මේකේ එකසර 3ක් තියෙනවා. මේකේ එකසර 2ක් තියෙනවා. එතකොට අවම ගාන වෙන්නේ 2යි. එහෙනම් මේ මම ඒකේ එකසර 2 ලකුණු. මේ කෙරවලේ පරමාණුවත් බලන්න මේකේ 2යි එහා පැත්තේ එකේ 3යි. එහෙනම් මේකේ 2ක් තමයි ලකුණු කරන්නේ. දැන් මධ්‍ය පරමාණු බලන්න. මේකේ 2යි මේ මධ්‍ය පරමාණුවේ 2යි. එහෙමනම් ඒ කියන්නේ යුගල් දෙක තියෙන්නේ ඒකද මේකේ යුගල් දෙකම තමයි. ඔන්න. හරිද? එතකොට අපි හැම විටම සලකන්නේ ඒ අදාළ පරමාණුවේ ඇවිල්ලා තියෙන අවම එකසර ගන්න. මෙතන 3යි අරකේ 2යි අවම වෙන්නේ 2යි. එහෙනම් මේකෙත් බලමු. මේ වම් අත පැත්ත බලන්න. වම් අත පැත්තේ තියෙනවා මෙතන 2යි, මෙතන 1යි, මෙතන 3යි. එතන අවම ගාන කීයද? යුගල් එකක් තියෙනවා. එහෙනම් මේන් එකේ ලකුණු ගන්න.
මැද එකේ එක සර නැහැ. මේකෙත් තියෙනවා 2යි 3යි 1යි. අවම ගාන කීයද? 1යි. එහෙනම් මේක තමයි කාබන් ඩයොක්සයිඩ් වල සත්‍ය වෙන්නේ. හරි නේද? හරියන්න මෙහෙම. ලියන්න එක් පරමාණුව මත එක් පරමාණුව මත එකසර ලකුණු කිරීමේදී එක් පරමාණුව මත එකසර ලකුණු කිරීමේදී අඳින ලද සංප්‍රයුක්ත ව්‍යුහවල අදාළ පරමාණුවේ ඇති අවම එකසර ගණන ලකුණු කළ යුතුයි. අවම එකසර ගණන ලකුණු කළ යුතුයි. හරි. මේක ලියා ගන්න. O3 කියලා මේක ලියා ගන්න, CO2 කියලා මේක. හරිනේ? හරි. දැන් මම මේ දෙන ව්‍යුහ වලට මට සංප්‍රයුක්ත මුහුම ඇදලා පෙන්නන්න. කලින් ඇඳලා තියෙනවා මේවට සංප්‍රයුක්ත ව්‍යුහ. කලින් ඇඳපු සංප්‍රයුක්ත විදියා බලන්න අවුලක් නැහැ. බලලා මෙන්න මේ ව්‍යුහ වලට. උදාහරණ එක පළවෙනි එක N3 ඍණ N මේකට සංප්‍රයුක්ත මුහුමක් අරන් දෙන්න. ඊට පස්සේ NO3 ඍණ NOOO ඊළඟ N2O NNO. හරි. මෙන්න මේ ව්‍යුහ තුනට සංප්‍රයුක්ත මුහුම ඇඳලා පෙන්නන්න. කලින් සංප්‍රයුක්ත අපි ඇඳලා තියෙනවා. සංප්‍රයුක්ත ටික ඇඳ ගන්න ඔතන. ඇඳගෙන බන්ධන පෙළ හොයාගන්න. මේ වගේ එක බන්ධන පෙළ හොයනකොට ඊතලෙන් පෙන්නන්න. කොහොමද? NO බන්ධන පෙළ මේ පැත්තට. NO බන්ධන පෙළ මේ පැත්තට. NO බන්ධන පෙළ ඉහළට. කොහොමද කොට කමක් නැහැ. පෙළ ඔය තුනටම අදින්න බලන්න. තුනට මැදලා අත උස්සන්න.
තුනම ඉවරද? බලන්න මෙහෙම දාවේ කියලා. මේකෙන් n සංප්‍රයුක්ත විභව වලට ඍණ එකයි ධන එකයි ඍණ එකයි. ඍණ එකයි ධන එකයි. හරි. මේ තමයි ව්‍යුහ තුන. ව්‍යුහ තුනයි යන්නේ. දැන් බලන්න පෙළ මේ වම් අත පැත්ත. n n l මේකේ පෙළ 2යි 3යි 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 6යි. 6 බෙදීම ව්‍යුහ 3යි බන්ධන පෙළ 2යි. n n r ඒකේ පෙළ මෙතනත් 6 බෙදීම 3යි බන්ධන පෙළ 2යි. ඒ අනුව දෙකක් ආපු ගමන් යා මේ මෙතනට සමාන වෙනවා. එහෙනම් මේ ව්‍යුහයට සමාන වෙන හින්දා අපි මේක දෙක කියන එක කඩනවා එක ධන භාගය. හරි නේද? එහෙමනම් බලමු දැන් n n n ඔන්න එන විදිහ. හරි දැන් ආන්තික පරමාණු මත ආරෝපණය ලකුණු කරනවා. කෙරවලේ නයිට්‍රජන් මත ඍණ එකයි ඍණ එකයි බිඳුවයි ඍණ එකයි බිඳුවයි ඍණ එකයි. ඒ කියන්නේ ආන්තික පරමාණුව මත එනවා ඍණ 2යි ඍණ 2යි ඍණ 4යි. එතකොට මෙතන ඍණ 2ක් එනවා. මෙතන ඍණ 2යි මෙතන ඍණ 2යි. මේක එනවා ඍණ 6ක්. ඍණ 6 බෙදන්න පරමාණු ආන්තික පරමාණු 6ක් තියෙනවා. එතකොට ඍණ 1යි. ඊට පස්සේ මධ්‍ය පරමාණු. මධ්‍ය පරමාණු මත ධන 1 ධන 1 ධන 1. ඒ කියන්නේ ධන 3යි. ඒක බෙදන්න මධ්‍ය පරමාණු 3ෙන්. එතකොට ධන 1. එහෙමනම් මෙයා මත තියෙනවා ඍණ 1යි, මෙයා මත ඍණ 1යි, මෙයා මත ධන 1යි. ඔහොම ආරෝපණය. දැන් එක සර ලකුණු කරන්න. ඇවිල්ලා තියෙන අවම ගාන බලන්න. 2යි 3යි 1යි. එහෙනම් අවම ගාන 1යි. මධ්‍ය පරමාණු වෙන එහා පැත්තේ එකේ 2යි 1යි 3යි. එහෙනම් අවම ගාන 1යි. මේක තමයි කිව්වේ. මේක අඳපය අත උස්සන්නේ. හරි කියපු අය. හොඳයි 7 දෙනෙක්ගේ 8 දෙනෙක් කියලා කියනවා. හරි. අදම නැති අය මේක අඳගන්න.
හරි නේද? මේක මකනවා. ඊට පස්සේ බලමු අපි NO3 රින්ට. එයාට විව තුනක් පුළුවන්. මේ එකක්, මේ අනිත් එක, මේ අනිත් එක. ඔය තමයි විව තුන. හරි. දැන් මේකෙත් බලමු අර විදිහටම. ඒකේ තියෙනවා මම ගන්නම් NO මේ දිශාව. NO ඉහළට. NO මේ දිශාව. පෙළ, මෙයාගේ පෙළ, මෙයාගේ පෙළ. මේ දිශාව ඔස්සේ 1යි 2යි මෙතන 2යි 4යි. 4 බෙදීම විවෘත 3යි 1යි 3න් 1යි. ඉහළට තියෙන එක බලන්න 2යි 1යි 4 3යි 4යි. 4 බෙදීම 3යි 1යි 3න් 1යි. දකුණට බලන්න 1යි 2යි 3යි 3යි 1යි 4යි 4 බෙදීම 3යි 1යි 3න් 1යි. එහෙමනම් එන්නේ එතකොට මේන් එන විදිහ. මේන් 1 3න් 1 මේ තමයි ඒතර බන්ධන පෙළෙන විදිහ. දැන් බලමු ආන්තික පරමාණු මත ආරෝපණය. ආන්තික පරමාණු. ආන්තික පරමාණු මත එනවා මෙතන ඍණ 1යි ඍණ 1යි ඍණ 1යි ඍණ 1යි ඍණ 1යි ඍණ 1යි ඍණ 6යි බෙදන්න ආන්තික පරමාණු එකක 3යි 3 වරක් 3 9යි. ඒ අනුව ඍණ 3න් 2යි. එහෙනම් මෙයා මත ඍණ 3න් 2යි මෙයා මත ඍණ 3න් 2යි මෙයා මත ඍණ 3න් 2යි. ඊට පස්සේ මධ්‍ය පරමාණු ධන 1යි ධන 1යි ධන 1යි ධන 3 බෙදීම 3යි ඒ කියන්නේ ධන 1යි. එහෙනම් මෙයා මත ධන. දැන් බලන්න අවම එක සර ගන්න. මෙයා ගත්තාම 3යි 3යි මෙතන 2යි. අවම එක සර ගන්න ඇවිල්ලා තියෙන්නේ 2යි. යුගල් දෙක ගන්න එන්නේ මේ හැම එකකට. මේක තමයි එතකොට මේකේ සම්ප්‍රයුක්ත මුහුණ. හරියට උස්සන්න. තුන්දෙනයි.
මේක ලියා ගන්න. හරිද? මේක නඳින්න බලන්න. N2O. මේකට ව්‍යුහ තුනක් පුළුවන්. NNO. ඔය ව්‍යුහ තුනම පුළුවන්. හරි. දැන් මේකේ බලන්න මං කිව්වා සංප්‍රයුක්ත මුහුමට ගන්නකොට ගන්න බෑ කිව්වා එක තැන ආරෝපණ තියෙන පරමාණු. ඒ කියන්නේ මේ සජාතීය ආරෝපණ තියෙනවා නම් ඒ ව්‍යුහේ අපි සලකන්නේ නැහැ. මේන් ධන කියලා මේක ඇවිල්ලා තියෙනවා. එහෙනම් මේ ව්‍යුහේ නැතුව තමයි අපි ඉදිරි දෙකෙන් යන්නේ. එහෙනම් ඒකේ බන්ධන පෙළ N පෙළ මෙතන 3යි මෙතන 2යි. ව්‍යුහ දෙකයි අපි තියෙන්නේ. මොකද මෙයා අපි සලකන්නේ නැහැ. හේතුව මේ මෙතන ධන තියෙන්නේ. ඒ අනුව පහ බෙදීම 2යි 2 NO පෙළ 1 ධන 2 බෙදීම 2 3 බෙදීම 2 1 එහෙමනම් NO මෙතන 2 මේ මෙතන 1 මේ ආන්තික පරමාණු මත ආරෝපණය ගත්තාම මෙතන බිඳුවයි මෙතන ඍණ 1යි මෙතන ඍණ 1යි ඍණ 2 බෙදීම පරමාණු 4යි. ඒ කියන්නේ ඍණ භාගය. ඊට පස්සේ මධ්‍ය පරමාණුව මත ධන 1යි ධන 1යි ධන 2යි ඒක බෙදීම 2යි කියන්නේ ධන 1. එහෙනම් මෙයා මත ධන 1 ආරෝපණයක් තියෙනවා. බලන්න එකසර නයිට්‍රජන් මත අවම එකසර ගාන යුගල් 1යි ඔක්සිජන් මත අවම එකසර ගාන යුගල් 2යි. එහෙනම් මේක තමයි සංප්‍රයුක්ත මුහුද. හරියයි අතොස්ස. තුන් දෙනා.
හරි. මේක ලියාගන්න. හරි ඊට පස්සේ මාතෘකාව ලියාගන්න ඕකේ සංප්‍රයුක්තතා ශක්තිය. මාතෘකාව ලියාගන්න සංප්‍රයුක්තතා ශක්තිය. සංප්‍රයුක්තතා ශක්තිය. හරි මොකද්ද සංප්‍රයුක්තතා ශක්තිය කියලා කියන්නේ බලමු. මම ගන්නම් කාබන් ඩයොක්සයිඩ් වල. මේ තමයි කාබන් ඩයොක්සයිඩ් වල සත්‍ය ව්‍යුහය. ඒ කියන්නේ සංප්‍රයුක්ත මුහුණ. මේ තමයි මේකේ ස්ථායි ලුයිස් ව්‍යුහය. ඒ වගේම මේකට අපි ඇඳා අස්ථායි ලුයිස් ව්‍යුහ දෙකකුත්. හරිද? එතකොට සාමාන්‍ය ප්‍රභේදයක ස්ථායි වෙන්න එයාගේ ශක්තිය අඩුයි. එතකොට කාබන් ඩයොක්සයිඩ් වල ශක්තිය අඩුම විදිහ තමයි මේ. එතකොට කාබන් ඩයොක්සයිඩ් සඳහා අඳිනු ලබන ලුයිස් ව්‍යුහ තුනක් තියෙනවා. තුනෙන් ස්ථායි ලුයිස් ව්‍යුහය තමයි මේක. එතකොට සංප්‍රයුක්තතා ශක්තිය කියලා කියන්නේ මෙන්න මෙතන තියෙන ශක්ති වෙනසට. මේ වෙනස තමයි සංප්‍රයුක්තතා ශක්තිය කියන්නේ. සංප්‍රයුක්තතා ශක්තිය කියලා කියන්නේ මොකක්ද? එතකොට කිසියම් ව්‍යුහයක නැත්නම් කිසියම් සූත්‍රයක නැත්නම් අණුක සූත්‍රයකට අදාළව ස්ථායිම නැත්නම් සත්‍ය ව්‍යුහයේ ශක්තිය ස්ථායි ලුයිස් ව්‍යුහයේ ශක්තිය අතර ශක්ති වෙනස. දැන් කාබන් ඩයොක්සයිඩ් වල සත්‍ය ව්‍යුහයේ මේක ස්ථායි ලුයිස් ව්‍යුහයේ මේක. එතකොට මේ දෙන්න අතර තියෙන ශක්ති වෙනසට අපි කියනවා CO2 වල සංප්‍රයුක්තතා ශක්තිය කියලා. ලියන්නේ. ලියන්නේ එහෙම කිසියම් ව්‍යුහයකට අදාළව අඳිනු ලබන
ස්ථායි ලුයිස් ව්‍යුහයේ ශක්තියත් ස්ථායි ලුයිස් ව්‍යුහයේ ශක්තියත් ස්ථායි ලුයිස් ව්‍යුහයේ ශක්තියත් සත්‍ය ව්‍යුහයේ වරහන් ඇතුලේ ලියාගන්න සංප්‍රයුක්ත මුහුමේ වරහන් වහන්න ශක්තියත් අතර ශක්ති වෙනස සංප්‍රයුක්තතා ශක්තියයි උදාහරණ CO2 මේක අරගෙන උදාහරණ CO2 මෙන්න මේක අඳගන්න. මේ ශක්තිය බිඳුවයි මෙතන. එතන ඒක තමයි ස්ථායි ලුයිස් මේ ස්ථායි ව්‍යුහයේ සංප්‍රයුක්ත මුහුම. එතකොට අනිත් ඒවා මේන් එන්න ශක්තිය වැඩි. එතන ශක්තිය වැඩි වෙන්න ස්ථායීතාවය අඩු වෙනවා. එතන මේක තමයි ස්ථායි ව්‍යුහය. ස්ථායි මේවා අස්ථායි. මේක සත්‍ය ව්‍යුහය. හරි.
හරි. මට එවලා තියෙන මෙතනින් තමයි මේ කොටස හමාරයි. මේ සංප්‍රයුක්ත ශක්තිය සංප්‍රයුක්ත ව්‍යුහ. මට එවලා තියෙන ප්‍රශ්නයක්. මෙන්න මේකට අදාළව ස්ථායි ලුයිස් ව්‍යුහය අඳින්නලු ඇඳලා තවත් සංප්‍රයුක්ත ව්‍යුහ දෙකක් අඳින්න. මේක අඳා නේද? මේ මකන්නම් මට එවලා තියෙන මෙතනින් මේ සංප්‍රයුක්ත ව්‍යුහ කොටස හමාරයි ලුයිස් ව්‍යුහ එතකොට ඔය ලුයිස් තිත් ව්‍යුහ ඉවරයි. අතර තියෙනවා ඊළඟට මට එවලා දෙනවා මෙන්න මේ ප්‍රශ්නේ. මෙන්න මේ සැකිල්ල ස්ථායි ලුයිස් ව්‍යුහයක් අඳින්නලු ඒ වගේම ඒක ගන්නෙ කොහොමද කියලා. NCN NH2 දීලා තියෙනවා. NH2 කියවම ඒක තියෙන්නේ මේ විදිහට H මේකේ NH2 කියලා එකක් දීලා තියෙනවා. කොහොම තමයි තියෙන්නේ. එතකොට මේකේ අපි අර විදිහටම හදන විදිහ සාමාන්‍ය විදිහට සැකිල්ල හදාගමු. මේකේ ළමයි දැන් එතකොට එනවා මේ සැකිල්ල 1 2 3 4යි. ඉරට්ටේ ගානක් ආවේ අනිවාර්යයෙන්ම සැකිලි ව්‍යුහ දෙකක් හදන්න වෙනවා. සැකිලි ව්‍යුහ දෙකෙන් තමයි යෝගී අපිට සත්‍ය ව්‍යුහ හදාගන්න නැත්නම් සම්ප්‍රේක්ෂව අඳින්න ඕනේ. හරි නේද? 1 2 3 4යි මං කියවලට හයිඩ්‍රජන් පරමාණු හැර එක දිගට තියෙන පරමාණු ගාන ඉරට්ටේ නම් සැකිලි ව්‍යුහ 2යි නැත්නම් ඔත්තේ නම් සැකිලි ව්‍යුහ 1යි. ඒතර මේකේ සැකිලි ව්‍යුහ දෙකක් අනිවාර්යයෙන් අඳින්න වෙනවා. අපි බලමු මේකේ තියෙන ඉලෙක්ට්‍රෝන යුගල් ගාන කොහොමද කියලා. n පරමාණු තියෙන 1 2 3 4ක් තියෙනවා. 4යි n වලින් එනවා 5 වරක් 4 20යි. H පරමාණු 1 2 3 4ක් තියෙනවා. 4යි H වලින් එනවා 1 වරක් 4 4යි. කාබන් තියෙනවා එකක්. කාබන් වලින් 4යි. ඔක්කොම 28යි. 28 දෙකට බෙදපුවාම 14යි. යුගල් 14යි එක සර වෙනවා 14න් අඩු කරන්න බන්ධන තියෙනවා මේකේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8ක් බන්ධන 8ක් අයින් කරන්න එතකොට එක සර යුගල් 6ක් එනවා හරි නේද? දැන් මේකට අනිවාර්යයෙන් සැකිලි ව්‍යුහ දෙකක් අඳ ගන්න වෙනවා. මේකෙන් එක ව්‍යුහයක් ඒකෙන් අපි අඳින්න පුළුවන් ප්‍රමාණය අඳිනවා. මේකේ මම මධ්‍ය පරමාණු ගන්නම් මෙයා විදියට. මෙයා තමයි මධ්‍ය පරමාණු. එයා මධ්‍ය පරමාණු විදිහට සලකලා මම දැන් එක සර ලකුණු කරනවා මෙයාට 8 පිරෙන්න තව එක සර යුගල් දෙකයි. මෙයා අදට ආන්තිකව. මේකට යුගල් දෙකයි. 6ක් නෙවනේ. මේකට යුගල් 3යි. 5යි තව එකක් තියෙනවා. ඒක දානවා මේකට. එතකොට දැන් මේකේ ආරෝපණ ලකුණු කරමු 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි ඍණ 2යි 1යි 2යි 3යි 4යි මෙයාගේ හරි මෙයාගේ බලන්න 1යි 2යි 3යි ධන 2යි එහෙනම් ඔහොම තමයි ඔක තියෙන්නේ හරි නේද දැන් බලන්න අට පිරලා නැති යුවා මොනවද කියලා මේකේ අට පිරෙන්න ඕනේ මේකේ අට පිරෙන්න ඕනේ මේකෙත් අට පිරෙන්න ඕනේ අනිත් ඒවා අපිට අදාළ නැහැ මේකේ අට පිරෙන්න යුගල් 2යි 4යි 6යි දෙකක් ඕනේ මේකේ අට පිරෙන්නත් දෙකක් ඕනේ ඉලෙක්ට්‍රෝන දෙකක් යුගල් එක එකතුට ගන්න වෙන්නේ යුගල් එකයි ඉලෙක්ට්‍රෝන දෙක ඕනේ
එතකොට මෙතනින් යුගලක් ගන්න ඕනේ. එහෙනම් අපි අඳිමු n ද්විත්ව බන්ධනයක් C. මෙයාගෙනුත් අපි එකක් ගමු ද්විත්ව බන්ධනයක් n. මෙතන එනවා NH2 මම ඒක එහෙම ගන්නම්. මෙතන NH2 මෙතන දාන මෙතන ඍණී. ඕම් එක ව්‍යුහය. හරිද? මේකේ තව ව්‍යුහයක් පුළුවන්. N ද්විත්ව බන්ධනයක් C ඍණ එකයි. මෙයාගේ මේ එක සැරේවල මම ගන්න නැහැ එතනින්. ඒක එහෙමම තිබ්බා. මේ පැත්තෙන් එක සැරේවල දාලා මෙතන ද්විත්ව බන්ධනයක් NH2 මෙතන දාන NH2 මෙතන දාන. එතකොට මෙතන ඍණ එකයි. මේවා අස්ථායි ව්‍යුහ. මේක තමයි මේකේ ස්ථායි ව්‍යුහ දෙක ගන්නවනම් තව පුළුවන්ද කියලා? තව පුළුවන්. N ඍණ එකයි. ද්විත්ව බන්ධනයක් C ඍණ එකයි. මේ පැත්තෙන් ගමු ද්විත්ව බන්ධනය නැත්නම් එක සැරේවල. එතකොට මෙතන එනවා NH2 ධනයි මෙතන ධන මේක NH2 හරිනේ. එතකොට මේක රාදින්න පුළුවන් ව්‍යුහ තුනක් පුළුවන්. හරි නේද? මේකේ ව්‍යුහ තුනයි. එතකොට තව සැකිල්ලක් අපි හදාගමු. ඕන් තව සැකිල්ලක් හදාගෙන අදින විදිය. මේක මහලා දාන්නම්. එක සැරේක වල 6ක් නේ තිබ්බේ. මේකේ තව සැකිල්ලක් ගන්න පුළුවන් N C N NH2 NH2 මම ගන්නවා මෙයා මධ්‍ය පරමාණු කියලා අරගෙන මේක එක සැර 3යි මෙතන අට පෙරෙන් එක සැර යුගලයි මෙතන එක සැර යුගලයි මෙතන එක සැර යුගලයි එක සැර යුගල 6ම හරියට මෙතන ඍණ 2යි මෙතන ධන 2යි මෙතන හරි මෙතන ඕක එතකොට දැන් අට පෙරෙන්න තියෙන්නේ මෙයාගේ විතරයි එයාගේ අට පෙරෙන්න එක සැර යුගල් දෙතන තියෙනවා 2යි 1යි 2යි හතරයිනේ තව යුගල් දෙකක් ගන්න ඒ යුගල් දෙක මෙහින් ගන්න n ත්‍රිත්ව බන්ධනයක් C n NH2 NH2 එකසයි මේක තමයි ඔකේ ස්ථායිම ව්‍යුහය ආරෝපණයක් නෑ මේකේ මේක ස්ථායිම ව්‍යුහය හරි අනිත් තව එකක් අඳින්න පුළුවන් ඒක එන්නේ මේ ව්‍යුහය ඒක යනවා එතකොට මේකට අඳින්න පුළුවන් ව්‍යුහ තියෙන්නේ 1යි 2යි 3යි 4ක් අඳින්න පුළුවන් හතරෙන් මේක තමයි ස්ථායිම ව්‍යුහය හරි මට යොප එක්කෙනා මේක ගන්න මේ ලියා ගන්න මේක තමයි ස්ථායිම ව්‍යුහය මේ තුන අස්ථායි නමුත් මේවා සම්ප්‍රයුක්ත ව්‍යුහ තව ප්‍රශ්නයක් කියවලා තියෙනවා ප්‍රශ්න දිනව එවන්න දැන් හොඳයි මේ ළමයා ඇත්තට මෙහෙම ප්‍රශ්න දිනව මට කියන්න කියලා ඉවලා තියෙනවා හරි ඊට පස්සේ බලන්න ඊට පස්සේ එවලා දෙනවා මෙන්න මෙහෙම එකක් එකම තලයේ පරමාණු හතරක් හමුවන අණුවල හැඩ සඳහන් කරන්නලු එකම තලයේ පරමාණු හතරක් එන්නේ මේ වගේ විතරයි තලීය ත්‍රිකෝණාකාර ඒ කියන්නේ A B B මෙහෙම තියෙන වගේ එකම තලයේ පරමාණු හතරක් එකම තලයේ පරමාණු හතරක් වෙන හැඩයක් තමයි තලීය ත්‍රිකෝණාකාර. තව තියෙනවා. තව තියෙනවා T හැඩය. මේකත් එකම තලයේ පරමාණු හතරක්. තව තියෙනවා.
මේකේ මෙන්න BB අපි කියනවා ත්‍රියානත දී පිරමීඩ. ත්‍රියානත දී පිරමීඩ කියන එකේ මේ පරමාණු හතර තියෙන්නේ එකම තලයේ තමයි. එකම තලයේ පරමාණු හතරක් එනවා මෙන්න මේ හැඩවල. ඒ තමයි T හැඩය. ඊට පස්සේ ත්‍රියානති ද්වි පිරමීඩ. ඒකේ මෙන්න මේ එකම තලයේ පරමාණු තුනක් එනවා ඉතිරි දෙක තියෙන්නේ මේ ලම්බක තලයේ. අනිත් එක තමයි තලීය ත්‍රිකෝණාකාර. හරිද? එතකොට එකම තලයට මේක මම දැන් ලබන සතිය කියලා දෙන්නම් ඔයාලට අණු වල හැඩ ගන්න විදිය. එතකොට අණු වල හැඩ හොයාගෙන එතනින් එහාට අපි ඒක කතා කරනවා. ලබන සතිය අණු වල හැඩ තමයි කතා කරන්නේ. හරි නේද? මහා ගොඩක් මම කතා කරන්නේ නැහැ. එතකොට දෛනිකව ඔය වගේ පොඩි ප්‍රමාණයකට තමයි යන්නේ. ප්‍රශ්න තියෙනවා නම් අහන්න පන්තියට ආවහම. හරි නේද? එතකොට ඊට අමතරව ප්‍රශ්න තියෙනවා නම් එවන්න. දැන් මේක හොඳයි අතර මේ ළමයා එවලා තිනවා මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න කියලා. එතකොට ඒකේ ඉස්සෙල්ලා සම්ප්‍රයුක්ත වීම හදලා පෙන්නනවා. දැන් මේකේ එකම තලයේ පරමාණු 3ක් එන 4ක් එන හැඩ මොනවද කියලා. එකම තලයේ පරමාණු 4 එනවා T හැඩය, තලීය ත්‍රිකෝණාකාර, ත්‍රියානත දී පිරමීඩ. කියන මෙන්න මේ තුනේ තමයි ඔය සිද්ධිය වෙන්නේ. හරිද? තා මොනවා හරි ප්‍රශ්න තියෙනවද? ඔය කොටස හොඳට බලන්න. ලබන සතියේ වලට මම කියලා දෙන්නේ අණු වල හැඩ. ඒ කියන්නේ අඳින්න නැතුව අණුවේ හැඩය කොහොමද නිගමනය කරන්නේ. හරි නේද? ඒක ලබන සතියේ අණු වල හැඩ කොටස අපි කරනවා. ඔයාලා ඔය මෙතෙක් උගන්වපු ටික බලාගෙන ඉන්න. චතුස්තල වෙන්න බෑ. චතුස්තල වෙන එකේ එකම තලයේ පරමාණු 4 ඉන්නේ නැහැ. 9ෙම කියනවා තල 4ක් තියෙනවා කියලා. චතුස්තල ගන්න බෑ. එකම තලයේ පරමාණු 4 නැහැ. තල 4ක තියෙන්නේ. බන්ධන 4. හරි. එහෙමනම් අදට ඇති අපි ලබන සෙන්සුරාදා අණු වල හැඩ කියන කොටසෙන් හමු වෙමු. හරි. එහෙනම් good night.